අපි කොහොමද logo එකක් redesign කරන්නේ? අපි logo එකක් redesign කරන්න කොහොමද ආරම්භයක් ගන්නෙ? කොහොමද ඒක අවසන් කරන්නේ? මේ ගැන තමයි මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ. අපි logo එකක් අපිට redesign කරන්න සහ අපිට ඒ සම්බන්ධව අපි හිතමුක ආයතනයක ඕනම ඩිසයින් එකක් අපිට දුන්නාට පස්සේ යම් කිසි විදිහකට සොයා බැලීමක් කරන්න අවශ්‍යයි. විශේෂයෙන්ම අයිඩියා එකක් ගන්න අවශ්‍යයි ඒ ආයතනයේ සම්බන්ධව. ඉතින් රීඩිසයින් කර ගැනීමක් රීඩිසයින් ප්‍රොජෙක්ට් එකකට වගේ යනකොට මේක ඊටත් වඩා අවධානය දෙන්න අවශ්‍යයි. මොකද තියෙන දෙයක් වෙනස් කිරීමක් කරන්න යනකොට ඊට වඩා ලොකු අවධානයක් මේ ආයතනය සම්බන්ධව අනාගතයේ වර්තමානයේ අතීතයේ මේ තුනම ඒ කියන්නේ ඉතිහාසය ගැන සහ මේ කතන්දරය ගැන හොඳ රිසර්ච් එකක් තියෙන්න ඕන. ඒක ඔයා ඒක අධ්‍යයනය කරන තරමටම ඔයා ඒ ගැන ලොකු අවබෝධයක් ගන්නවා. ඒ ලෝගෝ එක ගැන ලොකු අවබෝධයක් ගන්නවා. ඊට පස්සේ ඔයාට මේ රීඩිසයින් කිරීමේදී ඔයාට ලොකු ඒ කියන්නේ ෆ්‍රේම් එකෙන් පිටත යන්න පුළුවන් මේ සම්භාවිතාව ගොඩක්ම අඩුයි. ඒ කියන්නේ ඒ ෆ්‍රේම් එක ඇතුළේ ඉඳගෙන ඔයාට ලොකු වෙනසක් කරන්න පුළුවන් හැකියාව දෙනවා. මොකද වෙනස්කම කියන දේ රීඩිසයින් එකක් කරද්දී නැවත ඩිසයින් කිරීමක් නේ. එතකොට එතනදී ඔයාව යම්කිසි විදියකට රාමුවක තියාගෙන තමයි ඔයා මේ වැඩේ එතකොට කරන්නේ. ඉතින් එතනදී ඒ කියන කටයුත්ත අවශ්‍යයි. ඒතකොට රිසර්ච් කියන එක අනිවාර්යෙන් තියෙන්න ඕන. දෙවෙනි එක තමයි ඇයි ඔයා මේ ලෝගෝ එක රීඩිසයින් කරන්නේ? දැන් හේතුවක් තියෙන්න ඕන. ඔයා මේ ලෝගෝ එක නැවත සකස් කිරීමට හේතුවක් තියෙන්න ඕන. හරිද? ඔයා වර්ණයක් භාවිතා කරා නම් අලුත් වර්ණයක් තියෙන වර්ණයට අමතරව අලුත් වර්ණ භාවිතා කරා නම් ඒකට හේතුවක් තියෙන්න අවශ්‍යයි. ඔය අලුත් ෂේප් එකක් අලුත් හැඩයක් එකතු කරා නම් ඒකට හේතුවක් තියෙන්න අවශ්‍යයි. ඔයා අලුත් හැඩයක් තියෙන දෙයක් නැති කරා නම් ඒක ඉවත් කරා නම් ඒකට හේතුවක් තියෙන්න අවශ්‍යයි. මේ වගේ හැම දෙයකම මම ලෝගෝ ඩිසයිනින් ගැන කතා කරද්දී කිව්වා ඔයාට හේතුවක් තියෙන්න අවශ්‍යයි. ඒ දේ ගැන ඔයා දෙයක් කරනවා නම් ඒ දෙයට හේතුවක් තියෙන්න අවශ්‍යයි. ඔයාගේ ළඟ හේතුවක් තියෙන්න ඕන. ඔයාගේ ළඟ පිළිතුරක් තියෙන්න ඕනේ මේ දෙයට. අන්න ඒක මම මේ කියන්නේ. හරිද? එතකොට ඊළඟ කාරණය. ඉන්න අනිත් තරංකාරය. ඒ කියන්නේ අපි හිතමු සබන් නිෂ්පාදනයක් කියලා. එතකොට මේ සබන් නිෂ්පාදනයක් එක්ක ඔයා රීඩිසයින් එකක් කරනවා නම් ඒ සබන් නිෂ්පාදනය ඒක අනිත් දැන් රීඩිසයින් කර ගැනීමත් එක්ක ඒක අනිත් තිබෙන සබන් නිෂ්පාදනත් එක්ක ඒක තරඟට ඒ කියන්නේ තකට තත තියෙන්න ඕන. හරිද? අන්න ඒක තමයි තියෙන්න ඕන. හරිද? ඒ දේ තියෙන්න ඕන. එතකොට ඒ අතරට ඔයාගේ සබන් කැටේ තියන්න පුළුවන් හැකියාව තියෙන්න ඕන. ඔයා නිර්මාණය කරන දේ, ඔයා රීඩිසයින් කරන දේ අනිත් වෙළඳාම් එක්ක ඒක තරංකාරීත්වයක් නැතිවම කිසි ගේමක් නැහැ කියන දේ ක්ලයන්ට් අවබෝධයක් දෙන්න අවශ්‍යයි. අන්න ඒ නිසා එහෙම දෙයක් තියෙනවා. මොකද රීඩිසයින් කිරීමෙන් බලාපොරොත්තු වෙන්නේ අලුත් දෙයක් තියෙන වටිනකම වැඩි කිරීම. ඒකනේ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් එතකොට ඒ රීඩිසයින් කිරීම තුළදී දැනට තියෙන මාකට් එකේ තියෙන දේවල් එක්ක තමන්ගේ අනන්‍යතාවයත් එක්කම හරිද? මේක නිර්මාණය කරන ලෝගෝ එකේ අනන්‍යතාවයත් එක්කම ඒ තියෙන දේවල් එක්කම අනිත් තරකරුවන්ට තරංකාරීත්වයක් නැති මට්ටමටම ඔයාගේ නිර්මාණය අරගෙන එන්න අවශ්‍යයි. ඉතින් ඔන්න ඕක තමයි ඊළඟ අදියරේ. ඉතින් මේක මෙතනදී ඔයාගේ මෙතන තමයි තුන්වෙනි පියවර. ඉතින් මම හිතනවා යම්කිසි අවබෝධයක් ගන්න ඇති කියලා. ඉතින් මෙතනදී ඔයාගේ ක්ලයන්ට් අවබෝධයක් දෙන්න අවශ්‍යයි. මේ නිර්මාණය පරණ ඩිසයින් එක, කියන්නේ තිබුණ ඩිසයින් එකට වඩා මේ නිර්මාණය වඩාත් සුදුසුයි කියන දේ ඔයාගේ නිර්මාණය තුළ රීඩිසයින් එක තියෙනවා. එහෙම නැත්නම් ක්ලයන්ට් හිතන්න පුළුවන් හිතෙන්න උනොත්
ඔයාගේ නිර්මාණය කලින් එක මීට වඩා හොඳයි. මේක හොඳ නෑ කියන තැනට ඒක නෙවෙයි සිද්ධ වෙන්න ඕන. රීඩිසයින් එක ඊට වඩා තැනක තියෙන්න ඕන. ඉතින් ඔන්නෝක තමයි රීඩිසයින් කරන්න කිව්වට පස්සේ මෙන්න මේ ටික අනිවාර්යෙන් ඇතුළත් වෙන්න ඕන. ඉතින් මම ප්‍රනීත් කවදත්සර graphic design sinhala YouTube channel එක. සියලු දෙනාටම ජය වේවා.